අද දෙරණ සත්‍ය ප්‍රථමයෙන් ප්‍රෞති සංස්කරණය චමින්ද කුමාරකමගේ ප්‍රකාශය අහල්‍යා සෙනවිරත්න අද දෙරණ ප්‍රධාන පුවත් සිරස්තල සිපින්කෝව බේරා ගැනීමට වෘත්ති සමිතිය සත්‍යග්‍රහයක ගින්වපු බිත්තර කන්න දෙන්න නිෂ්පාදකින්කින් ඉල්ලීමක් අඩුකල කිරිපිටි වෙළඳපළේ නැහැ වෙළඳසල් හිමියන් කියයි දේශබන්දු අතුරංකුවට කණ්ඩා නියෝගයක් ඉල්ලා ගොනුකල පෙත්සමක් නිෂ්ප්‍රභ කෙරේ අමරිකාවේ මිස්සිපි ප්‍රාන්තයට යලිත් අනතුරු ඇඟවීම අද දිරණ දේශීය පුවත් The Big Story खनिज तेल नीतिगत संस्था रज सतुकोट विकिनीम तेरी खनिज तेल वृत्ति समिति की हिप्या सत्यग्रह आरंभ करती बिनवा कोलोन्नाव निमाव इद्रिपित अद पिरवरुवे आरंभ कल उपवास्वे संदहा वृत्ति समिति नियोजितीन सहभागी विसिरिन बवाई अददरन वार्ता करू पवसुवे खनिज तेल पोदु सेवक संघवे सभापति अशोक रंगवल महता पवसुवे बिसंबंधीन आंडुवे अवधाने यमु नोवन्ने नाम इद्रेदी तेरी वृत्ति क्रिय मार्गवल निरतवन बवाई खनिज तेल सेवकया मे मुहूर्त वेन कोट मे संस्थाव बेरगन्न सबे उवमनावें पेलगैला तीन अवस्थाव मे उपवासित वाडियुने पियवर कीपेकिन मे खनिज तेल नीतिगत संस्थाव बेरगन्न अपि नगिटिन्न बलागेन एक तमयि अपि अद सत्याग्रहयक् आरंभ कले सत्याग्रहयक् कियन्ने अमात्यवरयटत् कैबिनेट एकटत् पेन्नन्न वृत्तीय समिति मेक निकन् गन्ने नै सेवकिन् मेक दनुवत् करला सेवकिन् एक नुदुरु दिनेदीम दडि वृत्तीय क्रिया मार्गयट अपिट प्रविष्ट वेनवा ए सत्याग्रहयट एहुंकन् देन्न नैत्तम ईलंग පියවර තමයි උපවාසයකට වාඩි වෙන එක තුන්වෙනි පියවර තමයි එම උපවාසය මාරාන්තික උපවාසයක් දක්වා ගෙනියන එක මෙවැනි පියවරයන් ඔස්සේ මේ කිදිරට යන අතරතුර ඒක නිසා කාංචන විජේසේකර හිතුවක්කාරී ක්‍රියාමාර්ග ගන්න ලෑස්ති වෙන්න එපා හිතුවක්කාරී ක්‍රියාමාර්ග වලින් සෑමදාම සිද්ධ වුනේ තෙල් සන්තාවත් විනාශ වුණා රටත් විනාශ වුණා The Big Story दिन पहा गतवीयतात मिराटेट इंदियावेन गेन्वु बित्तर लक्ष विस्सक तोके निदास कर गैनीमेट मितिक हैकिवी नुमेती पव वार्ता वनवा मिराट बित्तर निष्पादकीन अत्तुनु मतिकलेस बित्तर मिल इहलनांगवमीन पानी भोगिकीन सोरा कन तत्वेकट पसुके मास केहिपे तुलम खटितु किरी महे दुवेन बित्तर आनायने करनलेस जनताव विनदमात्याश्वेन इल्ला सिटिया ඒ අනුව මිලදමාත්‍යශ්‍රේ හරහා පිටර ආනයනිය සඳහා උත්සාහ කළද රජයේ නිලධාරීන්ගේ අත්නොමතික මැදිහත් වීම මත විවිධ හේතු දක්වමින් පිටර ආනයනිය මාසයකට වැඩි කාලයක් කල් දෙමීමට සිදු වුණා. කෙසේ වුවද නියමිත තත්ත්ව වර්තා ලබා දීමෙන් පසු පසුගිය 23 වනදා පළමු පිටර තොගිය ඉන්දියාවෙන් කොළඹ වරාය වෙත පැමිණ තිබුණා. කෙසේ වුවද මේ පිටර තොගිය නිදහස් කර ගැනීම සඳහා අදාළ බලධාරීන් පියවර ගැනීම මගහැර සිටින බවයි වාර්තා වන්නේ. බිත්තර ඊතරම් කාලයක් හොඳ තත්ත්වයේ පවත්වා ගැනීම කළ නොහැකි බැවින් ඒවා නරකුවීමේ අවදානමක් බෙවර විට මතුවේ ඇති බවයි පාරිභෝගිකයින් පවසන්නේ. ඉබෙවින් වහාමයිම බිත්තර නිදහස් කර විලඳපළට නිකුත් කරන ලෙස පාරිභෝගිකයින් ඉල්ලා සිටිනවා. මේ අතර මිරටට ගෙන්වු බිත්තර තොගිය පරිභෝජනය සඳහා නිදහස් කළ යුතු බව සමස්ත ලංකා බිත්තර නිෂ්පාදකයන්ගේ සංගමේ භාණ්ඩාකාරික විජේ අල්විස් මහතා අද පැවති මාධ්‍ය හමුවකදී ප්‍රකාශ කළා. හැබැයි ඉතින් අපි කියන්නේ මේක ගේනවට අපේ කිසිම තරහකට මේ අපි වැඩිපුර ලාභ ලබන්න එහෙම දෙයක් නෙමෙයි. ඇත්තටම හිගයක් පවදින නිසා මේ පිටර ටික ගේන්න. ගෙනල්ලා මේ රටේ පාරිභෝගිකව ගන්න මේ පිටර ටික දෙන්න. හැබැයි අපේ රටේ මේ දේශීය කර්මාන්තේ ආරක්ෂා වෙන විදිහට මේ කර්මාන්තේට මේ රෝගයෙන් කිසිම තර්ජනයක් නොවෙනවා කියලා නිගමනයෙන් එළඹිලා ඒ කියන්නේ ගෙනාවු පිටර වලට මේ පස් සම්පත් අමාත්‍යාංශය හරහා ක්වොරන්ටයින් කරලා ඒ වගේ ඇත්තටම නිර්දේශ හරියට අරන් ප්‍රමිතියට අදාළද කියලා පිටර ටික හරියට අරගෙන මේ පිටර ටික ඇත්තටම රටේ මිනිසුන් කන්න දීලා මේ හිගේ පේවට අපේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම මම කියන්නේ මේ උත්සව සමයෙන් පස්සේ මේ जनता මෙතර රජයේ පශු වෛද්‍යල් ධාරින්ගේ සංගමයේ සභාපති සිසිර පියසිරි මහතා පැවසුවේ චීන පොහොර නැවට සිදු වූ තත්වය බිත්තර නැවටද සිදු විය හැකි බවයි.
एवियन इंफ्लुएंजा वगैरह रोग या तीन रटक बितर लंका गेन बे नमो अध्यक्ष जनरल तुम्हें लिहिल बाव्यकट इड दील तीन ये संबंधी रजी पशुंदारी संघ मेटी अभी दडील से विरोधे दक्व नमो दे अध्यक्ष जनरल तुम्हें निर्धारिटा अभूत चोदना नगल अमृतिपरिया अवश्य मोड़ोहरी मेरा मिनसुन का विशेष अवधान यमुकान मे वगे देश पालक जनता वट निवेर बलापुर කරුණ රජයේ පසු වෛද්‍යාරංගයේ සංගමයට අපි දැඩි ලෙස අවධානය කරනවා යම් හේකින් මේ විතර සාම්පල මේ අපේ රට ගැලපෙන්නේ නැති වුණොත් එහෙනම් මේ නැවට මොකද කරන්නේ එතකොට ආපහු එතකොට අධ්‍යක්ෂ ජෙනරාල්තුමිය තීරණය කරා මේ විතර ලංකාවට ගේන්න බෑ කියන එක අපිට මතකයිනේ අර පොර නැවකට සිද්ධ වෙච්ච දේ කියන්නේ මේ විතර නැවත් හරවල යවන්න වෙයි හරවල යවන්න වෙයි අපේ රටේ නුසුසුරු රෝග රෝගකාරක විස බීජන් ඒවා එහෙම ආවොත් මෙතිවරණ කොමිසමේ කිසිදු ප්‍රකාශයක් ජනතාව පිළිනොගන්නා තත්වයකට පත්වැති බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ශාන් විජේලාල් මහතා පවසනවා. ඔහු ප්‍රකාශ කළේ ස්වාධීන කොමිෂන් සභාවල ස්වාධීන යන නාමයට ජනතාවගේ හාස්‍යයට ලක් වූ ඇති බවයි. ස්වාධීන කොමිෂන් සභාව අද ජනතාව ඉදිරියේ විහිළු කරලා පැලඳ තිබෙනවා. ස්වාධීන කොමිෂන් සභාවල නමට තියෙන ස්වාධීනකේ නම අද ජනතාවගේ හාස්‍යයට ලක් වෙලා තිබෙනවා. වැඩි උදාහරණ කියන්න අවශ්‍ය වන්නේ නැහැ. අද මෙතිවරණ කොමිසම ඉතා කෙටි කාලයක් තුල ඡන්දය ලබා ගැනීමට කටයුතු කරන බව ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික සමත් විද්‍යාරත්න මහතා ප්‍රකාශ කළා. අපි ප්‍රධාන වශයෙන් ඡන්දය ලබා ගැනීමට ක්‍රියාමාර්ග තුනක් සැලසුම් කරලා තියෙනවා. එකක් අපි අධිකරණයට යමු. ජාතික ජනමාන දෙක හැටියට දැන් නඩුවක් අපි දැම්මා. තව නඩුවක් සූදානම් වෙනවා ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙනියන්න. ඊළඟට ඡන්දය නිකම්ම අධිකරණයම ගන්න බෑ. මහ ජනමානය පෙන්වන්න ඕනේ. අපේ අයිතිය දීපල්ලා කියලා අපි පාරේ තරගලයක් කරන්න වෙනවා. ඊළඟට ඔන්නෝය හරහා ඡන්දේ අපි ගන්න ඡන්දේ උන්ට ඕන ඕන විදිහට කල් දාන්න බෑ ඉතින් කෙටි කාලයක් ඇතුළත මේ ඡන්දේ ගේනවා මුන් අවුරු 75ක් කරපු රැවටිීම නැවත කරන්න සැලසුමක් තියෙනවා ආණ්ඩුව මේ ඡන්දේ කල් යන්න මොකද දන්නවද වෙන්නේ අපට තාම නොදෙන්න හිටපු ඡන්දක් මේ පැත්තට අරගෙන මේ ජයග්‍රහණය අද තිබ්බට වඩා සුවිශේෂ ජයග්‍රහණයක් මාලිමාවට ගන්න අපිත් මේකේ සැලසුම හදලා තියෙන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය ජුවෙල් පීරිස් මහතා අද පැවති මාධ්‍යාවෝකදී ප්‍රකාශ කළේ මැතිවරණයේ කල් දැමීම සඳහා ව්‍යාජ්‍ය තර්ක ඉදිරිපත් නොකළ යුතු බවයි. මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ලැබිච්ච පළවෙනි වාරිකයෙන් මේ මැතිවරණය පැවැත්වීම සඳහා අවශ්‍ය වන්නේ 100ට 1කටත් වඩා අඩු මුදලක්. එච්චරයි. ඊට වඩා කිසිම මුදලක් වුවමනාවන්නේ නැහැ. දැන් මේ මුදල් නැහැ කියන කතාව කිසිම විශ්වසනීය භාවයක් ඇතිව තවදුරටත් ඉදිරිපත් කිරීමට රජයට පුළුවන් කමක් නැහැ. දැන් මේ මුදල රජයේ අතේ තිබෙනවා. ඉතින් දැන් තියන්නේ මුදල් තියනවද නැද්ද කියන ප්‍රශ්නේ මේක කරන්න නියම ඌමනාවක් තියනවද නැද්ද කියන රජයට මොකද්ද නැත්තේ මුදල්ද ඡන්දද දැන් මේ ව්‍යාජ තර්ක ඉදිරිපත් කිරීම නවත්තන්න කිදී ඒ නිසා දැන්වත් මැතිවරණ කොමිෂන් සභාවට ලැබිය යුතු මුදල් ලබා දීලා මේ මැතිවරණයේ පැවැත්වීමට අවශ්‍ය වැඩ කටයුතු කරන්නයි කියලා අපි රජයට බල කරමු පාර්ලිමේන්තු මන්ත්‍රී අශෝක අබේසිංහ මහතා ප්‍රකාශ කළේ මැතිවරණයේ පරාජය වෙන බව දන්නා බැවින් ඒ නොපැවැත්වීමට ආණ්ඩුව කටයුතු කරමින් සිටින බවයි මැතිවරණ තියන්නේ නැතුව අපිට ආරංචි ලැබිලා තියෙනවා කොල්ලු පිටියේ තිබිච්ච කුමන්ත්‍රණයක් ගැන. මේවා නිසා තමයි මේ මැතිවරණ කල් දාලා තියෙන්නේ. කොල්ලු පිටියේ එක්තරා ස්ථානයක සිට කුමන්ත්‍රණය කරනවා. ඒ මැතිවරණ කොමිසමේ සමහර සමාජිකයන් සහ මුද්‍රණාලය සමහර සමාජිකයන් සමග. මේක දැන් සමාජ මාධ්‍යවල පැතිරෙමින් යනවා. ඉතින් මෙවැනි තත්ත්වයක් තුළ මේ මැතිවරණ කල් දැමීම. ඇයි මැතිවරණ කල් දාන්නේ? පාලක පක්ෂය අනිවාර්යෙන් පරදින බව දාන්නවා. එක්සත් ජාතික පක්ෂයේ වටරවන් ජනාධිපතිතුමාගේ පක්ෂය මේ මැතිවරණ සමීක්ෂණ වාර්තාව අනුව පස්වෙනි ස්ථානයේ ඉන්නේ. ඒතකොට මේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා වලේට පත් කරන ජනාධිපති ගාන චන්දිත පොද්ජන පෙරමුණේ ඉන්නේ. තුන්වෙනි ස්ථානයේ මේවැනි තත්ත්වයක් තුළ ඔවුන් දන්නවා මැතිවරණ පරාද වෙන බව. ඒ නිසා මැතිවරණ තියන්නේ නැතුව මේ ප්‍රජාතන්ත්‍රවාදී අකුලමින් යන තත්ත්වයක් තියෙනවා. අද සිට ක්‍රියාත්මක වන පරිදි ආනයනික කිරිපිටි මිල පහත දමන බව ප්‍රකාශ කළද මේ දක්වා වෙනදපලේ අඩු මිලට කිරිපිටි නොමැති බව වෙළඳුන් පවසනවා.
කිරිපිටි ආනයන කරුවන්ගේ සස්සදිය පසුගියදා ප්‍රකාශ කළේ ආනයනික කිරිපිටි කිලෝග්‍රෑමේ පැකට්ටුවක බිල රුපියල් 200කින් සහ ග්‍රෑම් 400 කිරිපිටි පැකට්ටුවක බිල රුපියල් 80කින් පහත දමන බවයි. කෙසේ වුවද එම බිල අඩු කිරීම බෙදක්වා සිදු නොමැති බව දෙලිතුන් පවසනවා. අපි නම් ගියතේ දැන්වල පිරිපිටි පැකට් එකක් හොයාගන්න නෑ. මිනිසුන්ට ගන්නත් බෑ ඔය ගණන් වලට. දැන් අපේ කඩෙත් නැහැ දැන් මේ දවස් ටිකේම කිරිපිටි නැහැනේ. නෑ කිසිම දෙයක් අඩුක් මේ බොරුවක් විතරයි. අද දෙනවා යට දෙනවා කියන කිසිම දෙයක් මම අද දැන් ලැබිලා නෑ. ඒක තමයි සත්‍ය කතාව. මම නම් ආවේ නෑ කිරිපිටි එකක්වත් අඩුවට. අඩුවට ආවොතින් අපි ඉතින් අනිවාර්යෙන් අඩුවට දෙනවා. තාම අඩු කරපු ආවේ නෑ. දැන් බොහොම කනගාටුයි කිරිපිටි වලට අතලා තියෙන ඉරණ මොකද මෙච්චර නිස්වාදනයක් කරන්න පුතින රටක කිරිපිටි වගේ දෙයක් මේ අවුරුදු 75ක රටක් පාලනය කරපු පාල ගැන්ඩ බේරන්න බැරිවිච්ච එක ගැන බොහොම කනගාටුයි. බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්ධු තෙන්නකෝන් මහතාට එරෙහිව කුණු කෙරණු රිට්වෙත් සමක් ගාස්තුවට යටත්ව නිෂ්ප්‍රභ කිරීමට අභ්‍යචනාධීකරණය අද නියෝග කර තිබෙනවා. ගාලුමෝදර ගෝටා ගෝකම අරකලියට පහර තිබිය සිද්ධියේ සැකකරුවෙකු වශයෙන් දේශබන්ධු තෙන්නකෝන් මහතා අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කිරීම සඳහා නීතිපතිවරයා වෙත නියෝගයක් නිකුත් කරන ලෙසලා පෙත් සමක් කුණු කර තිබුණා. අභ්‍යචනාධීකරණයේ සභාපති විනිසුරු නිශ්වංක බන්දුල කරුණාරත්න සහ ඒ මරික්කරු යන බහත්තුරුන්ගෙන් සමන්විත අභ්‍යචනාධීකරණ විනිසුරු මඩුල්ල ඉදිරියේ පෙත්සම අද විභාගයට ගැනුණා. පෙත්සම විභාගයට ගත් අවස්ථාවේදී දේශබන්ධු තෙන්නකෝන් මහතා වෙනුවෙන් පිණි සිටි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා මතු කළ මූලික විරෝධතාවක් පිළිගනිමින් අභ්‍යචනාධීකරණයේ පෙත්සම නිෂ්ප්‍රභ කර තිබෙනවා. දිවයිනේ ප්‍රදේශව කිහිපයකට අද දිනේද වැසිවාර කිහිපයක් ඇතිවිය හැකි බව කාලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. බස්නාහිර සහ සබරකමුව පළාත්වලත් ගාල්ල මාතර මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්කවලත් අද සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බවයි කාර්මී නියතු කාලුගුණ විද්‍යාඥ මලින්ද මිල්ලන්ගොඩ මහතා පැවසුවේ. දිවයිනේ බස්නාහිර සහ සබරගමු පළාත්වලත් ඒ වගේම ගාල්ල මාතර මහනුවර සහ නුවරඑළිය දිස්ත්‍රික්කවල තැනින් තැන සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසියෝ ගිගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. ඒ වගේම උතුරු මැද වයඹ සහ ඌව පළාත්වලත් ඒ වගේම මන්නාරම දිස්ත්‍රික්කයේත් සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී ස්ථාන ස්වල්පයක වැසියෝ ගිගුරුම් සහිත වැසි ඇතිවීමේ හැකියාවක් පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇති වෙන විට తాවකාලික තද සුළං සහ අකුණු ඇති වෙන්න පුළුවන්. කුණු මගින් සිදවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරණක ශ්‍රී ලංකාවට මුහුදු ප්‍රදේශ සලකා බලනකොට මන්නාරම සිට පුත්තලම කොළඹ ගාල්ල හරහා මාතර දක්වා වෙලට ඔබෙන්නන මුහුදු ප්‍රදේශවල ස්ථාන ස්වල්පයක වැසියෝ ගිගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. ඒ අනුව දිවයින වටාන මුහුදු ප්‍රදේශ සාමාන්‍ය ස්වභාවයේ පවතිවි. අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම් කරු වසන්ත මුදලිකේ නිදහස් කිරීමට රීපෙත්සම අප්‍රේල් 3 වෙනිදා කැඳවීමට මහාධිකරණය නියම කර තිබෙනවා. වසන්ත මුදලිකේ නිදහස් කිරීමට එරෙහිව කොළඹ මහාධිකරණයේ හමුවේ නීතිපතිවරයා ඉදිරිපත් කළ අභියාචනය අද කැඳවූ බවයි අද දිනට අධිකරණ වාර්තාකරු පැවසුවේ. ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ රක්ෂිත බන්ධනාගාරගත කිරීමට සිටි වසන්ත මුදලිකේ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත්වරයා විසින් ප්‍රමාණවත් සාක්ෂි නොමැති බව සඳහන් කරමින් නිදහස් කිරීමට එරෙහිව පෙත් සමගුණ කර තිබුණා. අමරිකාවේ මිසිසිපි ප්‍රාන්තයට තවත් සුලිකුණාටු තත්ත්වයන්ගේ බලපෑම් එල්ල විය හැකි බවට අනතුරුවක වාතිබෙනවා. ප්‍රාන්ත ආණ්ඩුකාර ටේක් රීව්ස් ප්‍රකාශ කර ඇත්තේ ප්‍රාන්තයේ ඇතැම් කොටස්වල ජනතාව මේ සම්බන්ධයෙන් අවධානයෙන් පසු විය යුතු බවයි. පසුගියදා ඇති වූ ටෝනඩෝ රැල්ලකින් මිසිසිපි ප්‍රාන්තයේ පුත්කරින් 26 දෙනෙකු බියකොස් විශාල දීපල හානිත සිදු වුණා. අද දිනන ප්‍රවෘත්ති සමප්තයි. මීනඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ පසරු 6ට අද දිනේ පැය ප්‍රවෘත්ති ප්‍රකාශයේ පසරු 1ට බලාපොරොත්තු වන්නේ